සාන්ත කුරුසියේ අඩයාලමෙන් අපේ සතුරන්ගෙන් අප ගලවා දේවා. අපගේ දෙවි ස්වාමිනී, පිතාගේත් පුත්‍රයාගේත් ස්ප්‍රිතු සාන්තුගේත් නාමයෙන් ආමේන්. ප්‍රේමණීය දෙවි පියාණනි, ඔබ වහන්සේට කැප වූ මේ ශුද්ධ වූ දිනයේ අතිමහත් වූ වරප්‍රසාද අත්විඳින්නට අප හට දානය කළා වූ මේ ආශිර්වාද පිරි දිනය වෙනුවෙන් අපි ඔබ වහන්සේට නමස්කාර කරමින් තුති ප්‍රශංසා කරමු. අද දිනේ අපට ඔබ වහන්සේගේ මහත් වූ ආදරය අත්විඳින්නටත් ඔබ වහන්සේගේ සෙවණෙන් විහිදුණා වූ අසීමිත සැනසීම වෙනුවෙන් තුති පුදන්නටත් ආත්මිකව හා ශාරීරිකව ඔබ වහන්සේගේ අභියස අප ලබන ඇතුළාන්ත සුව සහනය වෙනුවෙන් මුළු හදවතින් තුති ප්‍රශංසා කරන්නටත් ලබා දුන්නා වූ මේ අවස්ථාව වෙනුවෙන්ද අපි ඔබ වහන්සේට අපගේ මුළු හදවතින්ම තුති පැසසුම් ගෙන එමු. දේව ආදරය අප ජීවිතයේ එකම ශක්තිය කරගනිමින්, දේව වචනය අප මඟ පෙන්වීම කරගනිමින්, දේව ආශිර්වාදය තුළ යැපෙමින්, දේව රැකවරණය තුළ සැඟවෙමින් අප ගත කරන මේ වරප්‍රසාදීය දිවිය වෙනුවෙන් අපගේ ආදරය පියාණන් වහන්සේට දොහොත් මුදුන් දෙමින් තුති ප්‍රශංසා කරමු. අතිශුද්ධ වූ පියාණනි, මේ රාත්‍රියත් උදාවන දිනයත් ඔබ වහන්සේගේ ශුද්ධ වූ දෑතේ රැකවරණයට භාරගත මැනව. පියාණනි, ඔබ වහන්සේට සදා ප්‍රශංසාවත් මහිමයත් ගෞරවයත් අත් වේවා. මේ කී දේ අපගේ ස්වාමීන් වූ ජේසුස් ක්‍රිස්තුස් වහන්සේ උදෙසාම අපට ලැබේවා. ආමේන්. ජේසුතුමන්ගේ ශ්‍රී දිව්‍ය හෘදයනි, අපට කරුණා කළ මැනව. මරියතුමියගේ නිර්මල හෘදයනි, අප නිසා යාඥා කළ මැනව. ශුද්ධ ජුසී මුනීන්ද්‍රයනි, අප නිසා යාඥා කළ මැනව. ආමේන්..